සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් එසෙඩිට් අකාඩමි YouTube channel එකේ අලුත්ම වීඩියෝ එඩිටින් ටියුටෝරියල් එකකට. අද මේ වීඩියෝ එක ඇතුලේ තියෙන්නේ මම මේ වීඩියෝ එක පටන් ගද්දින් ප්ලේ කරා වගේ ඔයාගේ නම දාලා, එහෙම නැත්නම් ඔයාගේ නමේ මුල් ලකුණු දාලා, එහෙම නැත්නම් ඔයා ආදරය කරන කෙනාගේ වගේ අම්මගේ තාත්තගේ කැමති කෙනෙක්ගේ නමක් හෝ නමේ මුල් ලකුණක් දාලා ඒ විදිහට ස්ටේටස් වීඩියෝ එකක් කොහමද ලේසියෙන්ම හදාගන්නේ කියලා. එහෙනම් වීඩියෝ එකට යන්න කලින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් ඔයා මගේ channel එක තාම subscribe කරගෙන නැත්නම් ඔයාට පුළුවන් මෙන්න මේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එක subscribe කරගන්න. ඊට එහා පැත්තෙන් එන මේ bell icon එකට all කියන එක දීලා තිබ්බොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට එවලෙම notification එකක් විදිහට ඔයාගේ phone එකටම ගෙන්න ගන්න හැකියාවක් තියෙනවා. එහෙනම් වැඩි කතාවක් නැතුව අපි යමු අද වීඩියෝ එක බලන්න. දැන් ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේ වීඩියෝ එක හදාගන්න අපිට අවශ්‍ය වෙන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඔයාගේ ෆෝන් එකේ තියෙන Play Store කියන ඇප් එකට යන්න ඕනේ. මගේ ෆෝන් එකේ මෙන්න මෙතන මේ ඇප් එක තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඇප් එක ඕපන් වුණාට පස්සේ මෙන්න මේ උඩින් එන සර්ච් බාර් එකේ සර්ච් කරගන්න ඕනේ Alightmotion කියලා. මෙන්න මේ විදිහට Alightmotion කියලා ඔයා සර්ච් කරගන්න ඕනේ. එහෙම සර්ච් කරගත්තට පස්සේ ඔයාට උඩින් එනවා මෙන්න මේ වගේ ලෝගෝ එකක් තියෙන ඇප් එකක්. ඔයා ඒ ඇප් එක ඔයාගේ ෆෝන් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. හැබැයි මෙතනදී ඔයාගේ වීඩියෝ එක එක්ස්පෝර්ට් වුණාට පස්සේ ඔයා Play Store එකකින් මේ ඇප් එක ගත්ත නිසා ඔයාගේ වීඩියෝ එක යටින් Alightmotion කියලා watermark එකක් වදිනවා. ඒ watermark එක නැති කරගන්න ඔයාට කරන්න තියෙන ඔයාට පුළුවන් Google එකට ගිහිල්ලා Google එකේ Alightmotion mod app කියලා search කරලා ඉවර වෙලා එන ඇප් එකක් ඔයාගේ ෆෝන් එකට install කරගන්න. එතකොට watermark ඒ වගේම තව effect එහෙම ඔක්කොම unlock වෙලා තමයි ඔයාට ඒ app එක දෙන්නේ කට්ටිය. ඒ වගේම මම තව පල්ලෙහා description එකේ දාලා තියෙන font file එක link එකක්. ඔයත් ඒ link එකෙන් ගිහිල්ලා ඒ file එක download කරගන්න ඕනේ. ඒ link එක උඩ එකපාරක් click කරාම පස්සේ ඔයා ඔටෝම load වෙන ඔයාගේ Google Drive එකට ඔයා එතනින් ඒ font file එකත් ඔයාගේ phone එකට download කරගන්න ඕනේ. එහෙම download කරගෙන ඉවර වෙලා ඔයාට ඉස්සෙල්ලාම තියෙන්නේ Alightmotion app එක open කරගන්න එක. මම මේ විදිහට මෙතනින් මේ app එක open දෙනවා. මෙහෙම මගේ app එක open වෙන්නේ මම mod app එකක් පාවිච්චි කරන නිසා. ඔයා Play Store එකෙන් ගත්තා නම් autom එකේ Alightmotion app එකේ home එකට load වෙනවා. mod app use කරන අයකට නම් මෙහෙම load වීමකුත් වෙනවා. එහෙම load වුණාට පස්සේ ඔයාට මෙන්න මේවා Play Store එකෙන් ගත්තා mod app එක ගත්තා මෙන්න මේ විදිහට තමයි interface එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාට මෙන්න මෙතනින් තියෙනවා මෙන්න මේ වගේ කොළ පාට plus icon එක. ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඒක උඩ එකපාරක් touch කරගන්න එක. එහෙම touch කරගත්තට පස්සේ මෙන්න මේ වගේ එකක් ඔයාගෙත් open වෙනවා. ඔයාට මෙතන sizes වගේක් දීලා තියෙනවා. ඔයාට පුළුවන් මෙතනින් තෝරගන්න මෙන්න මේ 4:9 මේ කියන්නේ පළවෙනිය ඉඳලා තුන්වෙනියට තියෙන මෙන්න මේ resolution එක. එහෙම නැත්නම් මේ size එක තියෙන frame එක ඔයාට තෝරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මේ resolution කියන එක 1080p ම තියාගන්න. ඊට පස්සේ යට තියෙනවා frame rate එක ඔයා එක 30ම තියාගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා background කියලා. ඒ background කියන එක උඩ මෙන්න මේ ඊතලයේ උඩ අග තියෙන ඊතලයේ උඩ එකපාර touch කරගෙන ඔයා ඒකේ උඩින් මෙන්න මේ black කියන එක දෙන්න ඕනේ. එහෙන් black කියන එක දීලා ඉවර වෙලා ඔයාට පුළුවන් මෙන්න මේ create project කියන එක උඩ එකපාරක් touch කරගන්න. එහෙම create project කියන එක උඩ එකපාරක් touch කරගත්තාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ එකක් තමයි open වෙන්නේ. ඔයා දැන් ඉස්සෙල්ලාම කරන්න ඕනේ මෙන්න මේ කොළ පාට plus icon එක උඩ එකපාරක් touch කරගෙන ඒ කියන්න ඕනේ මෙන්න මේ audio කියන එකට. මෙන්න මෙතන තියෙන audio කියන එක උඩ එකපාරක් touch කරගත්තට පස්සේ ඔයාගේ මෙන්න මේ වගේ allow access ඉල්ලයි ඔයා ඒවට allow දෙන්න ඕනේ. එහෙම allow දුන්නාට පස්සේ මෙතනින් ඔයාගේ phone එකේ තියෙන සින්දු ටික මෙතනින් පෙන්නනවා. ඔයා කරන්න ඕනේ ඔයා අද මේ වීඩියෝ එක හදාගන්න දාන්න යන සින්දුව මෙතනින් select කරගන්න ඕනේ. මම මෙන්න මේ සින්දුව තමයි select කරගන්නේ. ඔයා select කරගන්න සින්දුව යට තියෙනවා මෙන්න මේ වගේ plus icon එකක්. ඔයා අංගේ plus icon එක උඩ එකපාර touch කරගත්තට පස්සේ මෙන්න මේ වගේ එකකට add වුණා බලා ගන්න පුළුවන්. ඔයාට ඊට පස්සේ කරන්න තියෙන්නේ ඔයා අද මේ සින්දුව දාන්න යන. ඒ කියන්නේ සින්දුවේ මොන කොටසද ඔයා මේ වීඩියෝ එකට දාන්න යන්නේ කියලා මෙතනින් තෝරන්න ඕනේ. එහෙම ඔයාට ඕන කොටස මෙතනින් play කරලා අහලත් සින්දුවත් ඕන කොටස තෝරගෙන ඉවර වෙලා ඔයාට මේ මුල් කෑල්ල මෙන්න මේ මුල් කෑල්ල වැඩක් නැත්නම් ඔයා මේ ඕන තැනට ගිහිල්ලා මෙන්න මේ icon එක උඩ එකපාරක් touch කරගන්න ඕනේ. එහෙම touch කරගත්තට පස්සේ අර මේ අපිට වැඩක් නැති මුල් කෑල්ල නැතුව ගියා. ඊට පස්සේ ඔයාගේ වීඩියෝ එක ඉවර වෙන්න ඕන කොටස මේ සින්දුවේ තෝරලා ඕන තැන ඉවර වෙන තැනට ගිහිල්ලා ඔයාට මෙන්න මේ icon එක උඩ එකපාරක් දෙන්න පුළුවන්. එහෙම දුන්නාට පස්සේ මේ අග තිබ්බ කෑල්ලත් අපිට වැඩක් නැති කෑල්ලක් නැතුව ගියා.
ඊට පස්සේ මේ සින්දුව උඩ එකපාරට ටච් කරගෙන මෙන්න මේ විදිහට මෙන්න මේකේ මුලටම යන්න ඕනේ. එහෙනම් මුලටම ගිහිල්ලා මෙන්න මේ අයිකන් එක උඩ එකපාරට ටච් කරගෙන මේ වීඩියෝ එකේ මුලටම මේ විදිහට ඒ සින්දුව ගේන්න ඕනේ. YouTube එකේ කොපිරයිට් ප්‍රශ්න තියෙන නිසා මම මේ සින්දුව ප්ලේ කරලා පෙන්නන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට කරන්න දෙන්නේ ආයෙ මෙන්න මේ කොළ පාට ප්ලස් අයිකන් එක උඩ එකපාරට ටච් කරගෙන මෙන්න මෙතන තියෙනවා මෙන්න මේ වගේ ෂේප් එකක්. සමචතුරස්‍රයක් වගේ තියෙන ෂේප් එක උඩ එකපාරට ටච් කරගන්න ඕනේ. එහෙම ටච් කරගෙන ඉවර වෙලා ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඩොට් තුනක් තියෙනවා. ඔයා ඒ ඩොට් තුන උඩ එකපාරට ටච් කරලා ඒකේ මෙන්න මේ ෆිල් ස්ක්‍රීන් කියන එක උඩ එකපාරක් ආයෙ ටච් කරගන්න ඕනේ. එහෙම ටච් කරගත්තාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ස්ක්‍රීන් එක මෙන්න මේ වගේ තැඹිලි පාටට පෙවුණා. ඔයා දැන් කරන්න ඕනේ මෙන්න මේ color and fill කියන එකට යන්න ඕනේ. එහෙම color and fill කියන එකට ගිහිල්ලා ඒකේ මෙන්න මේ කළු පාට තෝරන්න ඕනේ. එහෙම කළු පාට තෝරලා මෙතනින් බෑක් වෙලා ආයෙ මෙන්න මේ අපි තෝරගත්ත ෂේප් එක උඩ එකපාරට ටච් කරගෙන මෙන්න මේ ඊතලේ දෙපාරක් ක්ලික් කරගන්න ඕනේ. එහෙම ටච් කරගෙන ඉවර වෙලා මෙන්න මේ අයිකන් එක දීලා අපි මේ තෝරගත්ත සමචතුරස්‍රය එහෙම නැත්නම් මේ ෂේප් එක වීඩියෝ එකේ අන්තිම වෙනකම්ම මෙන්න මේ විදිහට ගේන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන ආයෙ මෙන්න මේ ෂේප් එක උඩ එකපාරට ටච් කරගෙන මෙන්න මේ අන්තිමටම තියෙන effect කියන එකට යන්න ඕනේ. එහෙම effect කියන එකට ගියාම මෙන්න මෙතන තියෙන add effect කියලා ඔයා ඒ add effect උඩ එකපාරට ටච් කරගන්න ඕනේ. එහෙම ටච් කරගත්තාට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි ඔයාවත් ඕපන් වෙන්නේ. ඔයා ඊට පස්සේ කරන්න ඕනේ මෙන්න මේ වගේ එකක් ඕපන් වුණාට පස්සේ මෙන්න මෙතන තියෙන මෙන්න මේ වචනේ උඩ එකපාරට ටච් කරගන්න ඕනේ. එහෙම ටච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ effect ටිකක් පෙන්නනවා. ඔයා ඒ කියන්න ඕනේ මෙන්න මෙතන තියෙන simple star field කියන එකට මෙන්න මේක උඩ එකපාරට ටච් කරගන්න ඕනේ. එහෙම ටච් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ එකක් ඕපන් වෙනවා. ඔයා ඒකේ උඩින්ම තියෙන මෙන්න මේ standard setting කියන එකට යන්න ඕනේ. එහෙම standard setting කිව්වට පස්සේ ආයෙ ඔයාව මෙන්න මේ විදිහට Alightmotion app එකේ මුලටම අපි හදාගත්ත තැනට load වෙනවා. load වුණාට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන තියෙනවා set කියලා එකක්. ඔයා ඒ set කියන එක උඩ එකපාරට ටච් කරගෙන ඉවර වෙලා ඔයාට මෙන්න මෙතන තියෙන චූටි ප්ලස් අයිකන් එකක්. ඔයා ආන්ගේ ප්ලස් අයිකන් එක උඩ එකපාරට ටච් කරගන්න ඕනේ. එහෙම ටච් කරගෙන ඉවර වෙලා ඔයා මෙන්න මේ ඊතලේ උඩ එකපාරට ටච් කරගන්න ඕනේ මෙන්න මේ ඊතලේ උඩ. එහෙම ටච් කරගෙන ඉවර වෙලා ඔයා මෙන්න මේ position කියන එක මෙන්න මේ පැත්තට ඇද ගන්න ඕනේ. මම මේක 1500 විතර වෙනකන් ඇද ගන්නවා මේ විදිහට. ඔයාට කැමති ගන්නට ඇද ගන්න පුළුවන් ඒක. ඒක ඇදගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයාගේ හදාගන්න යන වීඩියෝ එක. ඊට පස්සේ ඔයා දැන් කරන්න ඕනේ මෙන්න මෙතන ප්ලස් අයිකන් එක උඩ එකපාරට ටච් කරගෙන ආයෙ පාරක් ඒකේ තියෙනවා මෙන්න මේ ටෙක්ස්ට් කියලා එකක්. ඔයා අංගේ ටෙක්ස්ට් කියන එක උඩ එකපාරට ටච් කරගෙන ඔයා අද ටයිප් කරගන්න යන්නාම මෙතන දෙන්න ඕනේ. මම මේ විදිහට මගේ නම් මෙතන දෙනවා. එහෙම දීලා ඉවර වෙලා ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන තියෙනවා ෆොන්ට් ස්ටයිල් එක. ඔයාගේ ෆොන්ට් ස්ටයිල් එක උඩ එකපාරට ටච් කරගන්න ඕනේ. එහෙම ටච් කරගත්තට පස්සේ මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් view all fonts කියලා එකක්. ඔයා ඒක උඩත් ටච් කරගන්න ඕනේ. එහෙම ටච් කරගත්තට පස්සේ මෙන්න මේ අයින තියෙනවා ඉරි කැලි තුනක්. ඒක උඩ ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයා ටච් කරගන්න ඕනේ මෙන්න මේ import fonts කියන එක උඩ. එහෙම ටච් කරගත්තට පස්සේ ඔයාවත් ඔයාගේ ෆෝන් එකේ තියෙන ෆෝල්ඩර් වලට මේ විදිහට ලෝඩ් වෙනවා. ඔයා කරන්නත් ඕනේ ඔයා අර මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිබ්බ නිසා ඔයා දැන් කරන්න ඕනේ මෙන්න මේ ඉරි කැලි තුන උඩ එකපාරට ටච් කරගෙන ඔයාගේ ෆෝන් එකේ නම තියෙන එක උඩ එකපාරක් ආයෙ ටච් කරගන්න ඕනේ. එහෙම ටච් කරගෙන ඉවර වෙලා ඔයා අර මම පල්ලෙහා දාලා තිබ්බ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිබ්බ ලින්ක් එකෙන් ගිහලා ඒ ෆෝන් ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගත්ත නිසා ඔයා මෙතනින් යන්න ඕනේ ඩවුන්ලෝඩ් කියන ෆෝල්ඩර් එකට. එම ඩවුන්ලෝඩ් කියන ෆෝල්ඩර් එකට ගිහිල්ලා ඔයා දැන් ඩවුන්ලෝඩ් කරගත්ත ෆොන්ට් ෆයිල් එක මෙතනට ඇඩ් කරගන්න ඕනේ. මගේ මෙන්න මෙතන මේ ෆොන්ට් ෆයිල් එක තියෙනවා. මම ඒක උඩ එකපාරට ටච් කරගන්නවා. එහෙම ටච් කරගත්තට පස්සේ ආයෙ ඔයා Alightmotion app එකට ඔටෝම ලෝඩ් වෙනවා. එහෙම ලෝඩ් වුණාට පස්සේ මෙන්න මෙතන තියෙනවා ඔප්ෂන් එකක් imported කියලා. ඔයා අන් ඒක ඉස්සරහා තියෙන ටික් එක දාගන්න ඕනේ. එහෙම ටික් එක දාගෙන ඉවර වෙලා මෙන්න මේ ඔයා දැන් import කරගත්ත ෆොන්ට් ෆයිල් එක උඩ එකපාරට ටච් කරගන්න ඕනේ. එහෙම ටච් කරගෙන ඉවර වෙලා ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන තියෙනවා සයිස් එක 18යි pt කියලා එකක් තියෙනවා. ඔයා ඒක ඉස්සරහා තියෙන මෙන්න මේ ඊතලයේ උඩ එකපාරට ටච් කරගෙන මෙන්න මේ අකුරු මෙන්න මේ විදිහට ලොකු කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට 112ට විතර දාගන්න ඕනේ. ඔයාගේ නමේ සයිස් එක අනුව මේක හදාගන්න පුළුවන්. නම දිග වැඩි නම් මෙන්න මේ විදිහට සයිස් එක පොඩ්ඩක් අඩු කරන්න. ඒ වගේම ගොඩක්ම නම දිග වැඩි නම් පළවෙනියටම අර ෆ්‍රේම් එක තෝරන්න දෙන තැනින් ඔයාට නමේ සයිස් එක අනුව එතන ෆ්‍රේම් එක තෝරන්න පුළුවන්. අපි ගත්තේ මෙතන 4යි 3 සයිස් එක. ඔයාට එතනින් ගන්න පුළුවන් ඔයාට කැමති සයිස් එක. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන මෙන්න මේ කොළ පාට ඩොට් එක උඩ එකපාරට ටච් කරගෙන ඉඳලා ටිකක් වෙලා මෙන්න මේ විදිහට නම ඉවර වෙන තැනට එක පොලිමක් වෙනකම් මෙන්න මේ විදිහට හදා ගන්න ඕනේ. එහෙම හදාගෙන ඉවර වෙලා මෙන්න මේ හල් ලකුණු උඩ එකපාරට ටච් කරලා මෙතනින් බෑක් වෙන්න ඕනේ.
මම මේ විදිහට මගේ නමේ සයිස් එක තව ටිකක් ලොකු කරගන්නවා. මෙන්න මෙතන හල් ලකුණු දෙක පාට ටච් කරගෙන මෙතනින් බැක් වෙන්න ඕනේ. එහෙම බැක් වුණාට පස්සේ ඔයා යන්න ඕනේ මෙන්න මෙතන තියෙනවා move and transform කියලා එකක්. ඔයා අංගේ move and transform කියන එකට ගියාම මෙන්න මේ වගේ එකක් තමයි open වෙන්නේ. ඔයා ටයිප් කරගත්ත නම මෙන්න මේ විදිහට උඩට පල්ලෙහාට මෙන්න මෙහෙම කළා මේ නම හරි මැදට ගන්න ඕනේ. මම මෙන්න මෙතනට මගේ නම ගන්නවා. එහෙම ගත්තට පස්සේ දැන් ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන උඩ එකපාරට ටච් කරගෙන මෙතනින් බැක් වෙන්න ඕනේ. ඊට පස්සේ ආයේ මේ ටයිප් කරගත්ත නම උඩ ආයෙ එකපාරට ටච් කරගෙන මෙන්න මේ ඊතලයේ දෙපාරක් ටච් කරලා මෙන්න මේ අයිකන් එක උඩ ආයෙ ටච් කරලා මේ නමත් මේ වීඩියෝ එක අන්තිම වෙනකම්ම ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ආයෙ මෙන්න මේ නම උඩ එකපාරට ටච් කරලා ඔයා යන්න ඕනේ මෙන්න මේ color and fill කියන එකට. ඔයා එහෙම color and fill කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට මෙන්න මේ අයිනෙන් උඩ ඉඳලා තුන්වෙනියට තියෙනවා මෙන්න මේ වගේ අයිකන් එකක්. ඔයා ඒ අයිකන් එකට ගිහිල්ලා මෙන්න මේ බා එක ඔයා මෙන්න මේ විදිහට යටටම දාගන්න ඕනේ. එහෙම යටටම දාගත්තට පස්සේ ඔයා මෙතන මෙන්න මේ ඊතලයේ උඩ එකපාරට ටච් කරගෙන මෙතනින් බැක් වෙලා ඔයා යන්න ඕනේ මෙන්න මේ border and shadow කියන එකට. එහෙන් border and shadow කියන එකට ගිහිල්ලා මෙන්න මේ ටික් එක ඔයා stroke කියන ටික් එක මෙන්න මේ විදිහට on කරගෙන ඒකේ මෙන්න මේ කළු පාටට තියෙන එක උඩත් ආයෙ එකපාරට ටච් කරගෙන මෙන්න මේ සුදු පාට එතනින් select කරගන්න ඕනේ. එහෙම සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තමයි ඔයා ටයිප් කරගත්ත නම එහෙම නැත්නම් ඔයා ටයිප් කරගත්ත අකුර මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයා ඊට පස්සේ කරන්න ඕනේ මෙන්න මෙතන තියෙනවා ස්ටාර්ට් කියලා එකක්. ආන්ගේ ස්ටාර්ට් කියන එක උඩ එකපාරට ටච් කරගෙන මෙන්න මේ දෙවණියට තියෙනවා මෙන්න මේ වගේ ඊතලයක්. ඔයා ආන්ගේ ඊතලයේ උඩ එකපාරට ටච් කරගෙන මෙන්න මේ උඩ එක මෙන්න මේ විදිහට 200ට විතර දාගන්න ඕනේ. මෙන්න මේ විදිහට මම මේක 200ට විතර දාගන්නවා. එහෙම 200ට විතර දාගෙන මෙන්න මේ ඊතලයේ උඩ එකපාරට ටච් කරගෙන මෙතනිනුත් බැක් වෙනවා. එහෙම බැක් වුණාට පස්සේ ආයෙ ඔයා කරන්න ඕනේ ඔයා ටයිප් කරගත්ත නම උඩ එකපාරට ටච් කරගෙන මෙන්න මේ ඔයා ආයෙ යන්න ඕනේ මෙන්න මේ border and shadow කියන එකට. ඔයා මෙතන ටික් එක දාගත්තට පස්සේ මෙන්න මෙතන එහෙම border and shadow ගිහිල්ලා මෙන්න මේ stroke කියන එක මෙන්න මේ විදිහට 8ට විතර දාගන්න ඕනේ. මෙන්න මේ 8ට විතර දාගෙන ආයෙ මෙතනින් මෙන්න මේ අයිකන් එක උඩ එකපාරට ටච් කරගෙන මෙතනින් බැක් වෙලා ඔයා යන්න ඕනේ මෙන්න මේ ඔයා දැන් කරන්න ඕනේ ඊට පස්සේ මෙන්න මෙතන තියෙන අන්තිමට effect කියන එක උඩ එකපාරට ටච් කරගෙන මෙන්න මේකේ add effect කියන එකට යන්න ඕනේ. එහෙම add effect කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ දෙවෙනියට බලා ගන්න පුළුවන් drawing and edge කියලා එකක්. ඔයා ඒක drawing and edge කියන එකට ගිහිල්ලා ඔයාට මෙන්න මෙතනින් ආයෙ බලා ගන්න පුළුවන් drawing progress කියලා එකක්. ඔයා ඒක උඩත් එකපාරට ටච් කරගත්තට පස්සේ මෙන්න මෙතන එන එකෙන් ඔයා select කරගන්න ඕනේ මෙන්න මේ stand setting කියන එක. එහෙම select කරගත්තට පස්සේ ඔයා දැන් කරන්න ඕනේ මෙන්න මේ end කියන එක මෙන්න මේ පැත්තට ඇද ගන්න ඕනේ. 100ට බිඳුව වෙනකම් මෙන්න මේ විදිහට ඇද ගන්න ඕනේ. එහෙම ඇදගෙන ඉවර වෙලා මෙන්න මේ චූටියට තියෙන ප්ලස් අයිකන් එක උඩ එකපාරට ටච් කරගෙන ඔයා මෙන්න මේ ඊතලයේ උඩ එකපාරට ටච් කරගන්න ඕනේ. එහෙම ටච් කරගත්තට පස්සේ ඔයා වීඩියෝ එකේ අන්තිම තැනටම යනවා. එහෙම වීඩියෝ එකේ අන්තිම තැනටම ගියාට පස්සේ ඔයා මෙන්න මේක මේ පැත්තට ඇද ගන්න ඕනේ 100ට 100 වෙනකම්. එහෙම 100ට 100 වෙනකම් ඇදගෙන ඉවර වෙලා ඔයා මෙතන ටච් කරලා මෙතනින් බැක් වෙන්න ඕනේ. එහෙම බැක් වුණාට පස්සේ ආයෙ ඔයා යන්න ඕනේ මෙන්න මේ effect කියන එක. එහෙම effect කියන එකට ගියාට පස්සේ ඔයාට මෙන්න මෙතන ආයෙ තියෙන add effect ඔයා ආන් ඒක උඩත් එකපාරට ටච් කරගන්න ඕනේ. එහෙම ටච් කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ එක ආයෙ කලින් වගේම බලා ගන්න පුළුවන්. ඒකෙත් මෙන්න මෙතන තියෙන වචනේ උඩ එකපාරට ටච් කරගන්න ඕනේ. එහෙම ටච් කරගත්තට පස්සේ ඔයා යන්න ඕනේ මෙන්න මේ radial raise කියන එකට මෙන්න මේක. ඒක උඩ එකපාරට ටච් කරගෙන ආයෙ මෙතන stand setting කියන එක උඩ ආයෙ එකපාරට ටච් කරගන්න ඕනේ. එහෙම ටච් කරගෙන මෙන්න මේ ඊතලයේ උඩ එකපාරට ටච් කළා මේකේ මුලට වීඩියෝ එකේ මුලටම ගිහිල්ලා මෙන්න මේ radial raise කියන එක උඩ එකපාරට ටච් කරගන්න ඕනේ. එහෙම ටච් කරගෙන මෙන්න මේ count කියන එක මෙන්න මේ පැත්තට ඇද ගන්න ඕනේ උඩරිම වෙනකම්. එහෙම count කියන එක මේ පැත්තට ඇදගෙන මෙන්න මේකේ යටට යන්න ඕනේ. යටට යද්දී ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ angle කියලා එකක්. ඔයා ඒක උඩ එකපාරට ටච් කරගෙන මෙන්න මෙතන plus icon එක උඩ ආයෙ එකපාරට ටච් කරගන්න ඕනේ. එහෙම ටච් කරගෙන මේ වීඩියෝ එකේ අන්තිම හරියට ගිහිල්ලා මෙන්න මේ අන්තිමට චූට්ටකට කලින් ගිහිල්ලා ඔයා මෙන්න මේ angel කියන එක මේ පැත්තට ඇද ගන්න ඕනේ. මෙන්න මේ විදිහට ඇද ගන්න ඕනේ. මම මේක 200ට විතර මේ විදිහට ඇද ගන්නවා. එහෙම ඇදගෙන ඉවර වෙලා ඔයා මෙන්න මෙහෙම ආයෙ චුට්ටක් පල්ලෙහාට ගියාට පස්සේ ඔයාට මෙන්න මෙතන color කියලා එකක් බලා ගන්න පුළුවන්. ඒ color කියන එක උඩ එකපාරට ටච් කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේ color ටිකක් එනවා. ඔයාට මෙතනින් කැමති color එකක් මේ විදිහට select කරගන්න පුළුවන්. මම ඒකට දෙනවා මෙන්න මේ වගේ රතු එකක්. ඔයාට කැමති මේකක් මේ විදිහට දීලා මෙන්න මේ හල් ලකුණු දෙක පාරක් දීලා මෙන්න මේ විදිහට back වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙතන ඊතලයේ උඩ මෙන්න මෙතන දීලා ඔයා මෙතනින් back වෙන්න ඕනේ.
ඔයාගේ වීඩියෝ එක ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි ප්ලේ වෙනවා. ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් කරන්න ඕනේ ආයෙ ඔයා එකපාරක් මෙන්න මේ ඔයා ටයිප් කරගත්ත වචනේ උඩ දීලා මෙන්න මේ effect කියන එකටම යන්න ඕනේ. එහෙම effect කියන එකටම ගියාට පස්සේ ඔයාට මෙන්න මෙතන එනවා add effect කියලා එකක්. ඔයා ඒක උඩ ආයෙත් එකපාරක් ටච් කරගෙන ඔයා යන්න ඕනේ මෙන්න මේ color and light කියන පළවෙනි option එකට. ඒකේ තියෙනවා මෙන්න මේක උඩ ඔයා එකපාරක් ටච් කරගන්න ඕනේ. එහෙම ටච් කරගත්තට පස්සේ එතනක් තියෙනවා මෙන්න මේ stand setting කියලා. ඔයා ඒක උඩත් ආයෙ එකපාරක් ටච් කරගෙන මෙතනිනුත් මෙන්න මේ Q shift කියන එක උඩ එකපාරක් ටච් කරගන්න ඕනේ. එහෙම ටච් කරගත්තට පස්සේ මෙන්න මේ වීඩියෝ එකේ මුලට මෙන්න මේ ඉතලේ ඔබලා ඇවිල්ලා මෙන්න මේ චූටි ප්ලස් අයිකන් එක උඩ එකපාරක් ටච් කරගෙන වීඩියෝ එකේ අන්තිමටම යන්න ඕනේ. එහෙම වීඩියෝ එකේ අන්තිම තැනට මෙන්න මෙතන දෙපාරක් ටච් කරාම යනවා. එහෙම ගියාට පස්සේ ඔයා මෙන්න මේක ඇද ගන්න ඕනේ මෙන්න මේ විදියට 90ට විතර. ඔයාට කැමති විදියට මේක ඇද ගන්න පුළුවන්. මම මේක මෙන්න මේ විදියට 90ට විතර ඇද ගන්නවා. එහෙම ඇදගෙන ඉවර වෙලා දැන් අපිට තියෙන මේක ප්ලේ කරලා බලන්න. ඔයා දාගත්ත බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකත් එක්ක ඔයාගේ නම මෙන්න මේ විදියට ප්ලේ වෙනවා බලා ගන්න පුළුවන්. ඔයාට දැන් තියෙන මේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න ඔයා යන්න ඕනේ මෙන්න මේ අයිකන් එකට. ඒක උඩ එකපාරට ටච් කරගෙන ඉවර වෙලා ඔයා කරන්න ඕනේ මෙන්න මේ එක්ස්පෝර්ට් කියන එක උඩ එකපාරට ටච් කරගන්න එක. ඊට පස්සේ ඔයාගේ වීඩියෝ එක මෙන්න මේ විදියට මෙන්න මේ වගේ බා එකක් පිරෙනවා බලා ගන්න පුළුවන්. මේකට අපි ටික වෙලාවක් බලන් ඉන්න ඕනේ. ඊට පස්සේ ආව මෙන්න මේ වගේ තැනකට ඕපන් වෙනවා. ඔයාට මෙතනින් ඔයා හදාගත්ත වීඩියෝ එක බලා ගන්නත් පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා save කියලා මෙන්න මේ වගේ ඔප්ෂන් එකක්. ඔයා මේ save කියන එක දුන්නාට පස්සේ ඔයා ගැලරියට ඒ වීඩියෝ එක save වුණා කියලා මෙතනින් එනවා. ඔයාට එහෙම නැත්නම් මෙතනින් ඔටෝම ෂෙයා කරගන්නත් පුළුවන් ඔයාගේ සෝෂල් මීඩියා වලට. මම මගේ ගැලරියට ගිහිල්ලා පෙන්නන්නම්. දැන් මම හදාගත්ත වීඩියෝ එක මෙන්න මේ විදිහට මගේ ගැලරියට save වෙලා තියෙනවා. එහෙනම් ඔයාට පුළුවන් මේ විදිහට කැමති විදිහට ඔයාගේ නම එහෙම නැත්නම් ඔයාගේ සමීප කෙනෙක්ගේ නමක් මේ විදිහට එහෙම නැත්නම් නමේ මුල් ලකුරක් දාලා මේ විදිහට වීඩියෝ එකක් හදාගන්න. එහෙනම් තව අලුත් වීඩියෝ බලන්න මාත් එක්ක එකතු වෙලාම ඉන්න. එහෙනම් මේ වීඩියෝ එකත් හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක් වේවා.